වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අපේ ලොකු හාමුදුරුවන්ගේ පරවාගම අභයගිරි පුරාණ විහාරයේ විහාරාධිපතිව වැඩ හිටිය අපි ළඟ ගිලන්ව මහා ශක්තියකින් අප උපකාර ලැබමින් කල්යාණ මිත්‍රත්වයෙන් අපට නිවන් මඟට මඟ කියලා දුන්න පළුගොල්ලේ සීල රතන ලොකු හාමුදුරුවන් වහන්සේගේ තෙමස් පූර්ණ පින්කම ආශිර්වාදාත්මක ආශිර්වාද පූජාව මේ සිදු කරන්නේ අපේ දෙඹට ගොල්ලාගම සෝමරතන හාමුදුරුවෝ ඓතිහාසික පුංචි දඹුල්ල ලෙන් විහාරයේ විහාරාධිකාරී ආඬියාගල නවෝදය විද්‍යාලයේ ධර්මාචාර්ය අපේ පින්වන්ත පණ්ඩිත හාමුදුරුවෝ මේ උතුම් පූජාව ආශිර්වාදාත්මක කරනවා. අද රාත්‍රියේ පිරිත් ධර්ම දේශනා පවත්වමින් හෙට බුද්ධ ප්‍රමුඛ මහා සංඝගත දක්ෂිණා පූජා කරමින් අපි උන්වහන්සේගේ ඒ සසර ගමනට මහත් මෙත් සිතින් උපකාර කරනවා. මේ මහා වර්ෂාවක් තිබුණත් අපි උන්වහන්සේ වෙනුවෙන් කෘතවේදීව උන්වහන්සේගෙන් මේ ශාසනයට සිදු වුණු ඒ මහා උපකාරයට කෘතවේදීව උන්වහන්සේගේ සසර ගමනට උන්වහන්සේ බලාපොරොත්තු වෙන බෝධියකින් නිවන් සාක්ෂාත් කරගන්න අපි පින් අනුමෝදන් කරනවා. ඓතිහාසික උපුල්විහිර මේ පුද භූමියේ පුණ්‍ය භූමියේ ඉඳලා උන්වහන්සේට උන්වහන්සේ ප්‍රාර්ථනා කරන බෝධියකින් නිවන් දකින්න මහා ශක්තිය ලැබේවා. ජීවමාන ගුණයෙන් අටවිසි සම්බුදුරජාණන් වහන්සේ නමේ ආරක්ෂාව ආශිර්වාදය උන්වහන්සේගේ සසරට ලැබේවා. සතර වරම් ඓතිහාසික දෙව් වදීවා සක් දෙවිඳුන් පින්කමට වාඩීවා මේ පින්කම දැක සාදු කියත්වා මේ පින්කම දැක සාදු කියත්වා සාදු සාදු සාදු. ඓතිහාසික උපුල්වන් රාජමහා විහාරාධිපති උපුල්වෙහෙර විද්‍යාලයේ පින්වත් විදුහල්පති ධුරන්ධර රාජකීය පණ්ඩිත මේ ප්‍රදේශයේ අපට පහළ වුණු පින්වන්තම පඬිරුවණක් විදිහට කටයුතු කරනු ලබන නම කියන්න අවසරයි රාජකීය පණ්ඩිත දාගම ධම්මාලංකාර පින්වන්ත ස්වාමීන්ද්‍රයාණන් වහන්සේගෙන් අවසරයි. මේ පුණ්‍ය භූමියේ වැඩ ඉන්න කල්යාණ මිත්‍ර මහා සඟරුවනෙන් අවසරයි. අද දවස උපුල්වන් රාජමහා විහාරයට පින්වන්ත දවසක් වෙලා මේ විහාරයේ අවුරුදු ගානක් වැඩ හිටපු පින්වන්ත ලොකු හාමුදුරුවෝ අපවත් වෙලා තෙමසක් සපිරෙන වෙලාවේ උන්වහන්සේගේ ආයති භවයේ සුවපත් කරලා දෙන්නට මහා පින්කම තෙමස් පූර්ණ පින්කම කරන වෙලාවේ මේ සන්ධ්‍යා යාමේ ලොවුතුරා තථාගත බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් උතුම් බුද්ධෝපස්ථානය සිදු කරලා එයින් ලබන පුණ්‍ය ශක්තිය.. ලොකු හාමුදුරුවන්ට අනුමෝදන් කරලා උන්වහන්සේගේ ආයති භවයේ සුවපත් කරලා දෙන්නටයි මේ පින්කම අපේ පින්වන්ත පණ්ඩිත හාමුදුරුවෝ පින්වන්ත ඔබ හැම දෙනාම සිදු කරන්නේ. උන්වහන්සේ දේව දූතයෙක් වගේ ජීවිතේට මහා පාඩම් ගොඩක් කියලා දීලා බුද්ධ උපස්ථානයක් සිදු කරගන්නට මඟ හදලා දීලා මේ ප්‍රදේශයේ නිහතමානී ගුණයකින් වැඩ ඉඳලා ශාසනය වෙනුවෙන් මුළු ජීවිතේම කැප කරලා පින්වන්ත බුද්ධ පුත්‍රයාණන් වහන්සේ නමකගේ අතින් අප උපස්ථාන ලැබලා පින්වන්ත දායක කාරකාදීන්ට පින් කෙතක් වගේ මහා සවියක් ජීවිතේට එකතු කරලා පින් කරගන්න උන්වහන්සේ අවස්ථාවන් ගොඩක් නිර්මාණය කරලා තමා උන්වහන්සේ නැවත මනුලොව වැඩ හිඳ සිදු කළ කාර්යයන් නිම කොට නැවත දෙව්ලොවට වැඩි උන්වහන්සේගේ ආයති භවයේ සුවපත් කරලා දෙන්නට මේ මහ පින්කම කරන වෙලාවේ අපි ගෞරවයෙන් සූදානම් කරගත්තු මේ සියලු පූජාවන් ලොවුතුරා තථාගත බුදුරජාණන් වහන්සේගේ අනන්ත වූ අප්‍රමාණ වූ ගුණ සමුදායන් උදෙසාම පූජා කරමි, පූජාම වේවා. ජීවමාන බුදුරජාණන් වහන්සේ කරන උතුම් පූජාවන් මෙලෙස මේ සියලු පූජාවන්ද මේ ඓතිහාසික උපුල්වන් රාජමහා විහාරයේ මේ පූජනීය වන්දනීය මහා ගුණ බල ඇති මේ උතුම් බෝමළුවේදී අපි භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට පූජා කරනවා. පූජාම වේවා, පූජාම වේවා, සාදු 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 කියන ප්‍රාර්ථනාවෙන් මෙසේ තෙරුවන් වන්දනා කරමින් මේ උතුම් පූජාවන් පවත්වමු. පින්වතුනි, හැම දෙනාම සාදු කියන්න. සාදු. සඳ මඬලක් සේ සුමි ගුණ ගලනා හිරු මඬලක් සේ තෙද ගුණ දැනේනා සිල් ගුණ මුළු සක් වලටම හමනා සම්බුදු හිමි නාම බිම්බැති සිටිනා සම්බුදු හිමි නාම බිම්බැති සිටිනා. සාදු සාදු සාදු. බුදුන් දුටුව සේ හිතම නිවෙන්නේ දුකින් තැවෙන සිත විඩා නැසෙන්නේ පවින් දුරුව හද පිනට නැමෙන්නේ උත්තම සදහම් මම නම් දින්නේ උත්තම සදහම් මම නම් දින්නේ. සාදු සාදු සාදු. කහවත දරමින් සිල් ගුණ පුරනා දෑනෙයි වෙලෙමින් මග ඵල ලබනා සුපටිපන්න ගුණ සිත් තුළ දරනා සංඝ ගුණ නමදින්.. සාධු සාධු සාධු. මං මේ කියන උතුම් බුදු ගුණ මං කියවාට පසුව කියවන්න. බුදුනිතින් බලා ලොව බුදුනිතින් බලා ලොව සිතේ දුක නිවා දුන් සිතේ දුක නිවා දුන් බුදු සරණ යමු අපිත් බුදු සරණ යමු අපිත් නිවන් මඟ සදා දුන් නිවන් මඟ සදා දුන් බුදු සමිඳුගේ නෙතින් ගලා කරුණාධාර ඇවිල ගිය සිත් සතන් නිවි සැනසී ගියා. මිහිරි බණ දෙසන විට අමා ගඟ ගලනවා. කන් යොමා අසන විට සිත ශෝක නිවෙනවා. සසර දුක් දුරු කරන සසර දුක් නැති කරන බුදු ගුණ අනන්තයි. බුදු ගුණ අනන්තයි. ජීවිතය කිසි දිනක නොමග යන්නට එපා. බුදු සමිඳු නැති ලොවක කිසි දෙයක් මට එපා. තණ්හාව දුරු වෙලා දුක මගේ නැති වෙලා සදාකාලික හමා නිවන් සුව ලැබේවා. මේ උතුම් අද දිනේ බුදු ගුණම සිතමිනේ ගඳ කිලිය ලෙස මද පුදමි බුදු සමිඳුනේ. මේ සුවඳ මල් පහන් මේ සියලුම පූජාවන් මගේ බුදු සමිඳුන්ට පූජා.. සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගංහාතෝ මුත්තමං. මෙවන් සෑම පුද බුදු හිමි ගාවා නිවන් මාගට.